මේරියන්ස් අවුරුදු 35කට වැඩි ඉන්න දැන් කාලේ يعني එතකොට මම චූට් මට අවුරුදු 39යි ක්වේටල් ඉන්නකොට මම පොඩි කාලේ ඉතින් මේගොල්ලෝ එනවා අපි එක ෂෝ එකක්වත් මිස් කරන්නේ නැහැ ඔටෝග්‍රාෆ් ගන්න පින්තූර ගන්න කතා කරන ඒ පින්තූර ස්කෑන් කරලා අතර මේ ප්‍රෝග්‍රෑම්ස් වල පෙන්වන්න අවශ්‍යයි මොකද මම වයසට යනවා අයියලා එහෙමමයි ඒ කියන්නේ මම අද ඇහුව රහසත් මොකද්ද කියලා චූටි කාලේ අපේ මේ කවුද මේ රෝසා අයියා දැක්කයි කියලා කිව්වනේ එතකොට රෝසය මෙහෙම දෙයක් ඔයා මේ නංගියෙන් කරන එක හරිද? රෝසය ආදරය කරන එකක් නැති වෙයි කියලා මට දැඩි විශ්වාසයක් තියෙනවා මම අර සිප ගන්නවයි කියලා කිව්වට බලමු ඔයාගේ ප්‍රතිචාරය කොහොමද වෙන්නේ කියලා ඔය අයියෝ ගෙනාපු දේ මට පොඩ්ඩක් ඔහොම හිමීට එවන්න ගිටාරයක නෙවෙයි අයියෝ වාගේ පිටට ඇලින තියෙනවා මේ වෙලාවේ යමක් ඕ නෑ මේ අර එබිලොප් එක දාලා තියෙන එක මට ගන්නකෝ ආ මේකද ඔව් පෙන්වන්න නැතුව ගන්න මං හිතන්නේ මේක දැක්කම ඔබට දුක හිතෙනවා අනවන්න එපා අයියා දැනටම හඳුනන්නේ නෑ මේක දැක්කම ඇත්තටම නංගි දුක හිතෙනවා ඇයි ඇයි කියලා යමක් හිතනවා නමුත් මේක රෝස අයියා බොහොම පරිස්සමෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ මේක මම පෙන්වන්නද නංගි? ආයි. මම පෙන්වන්න පුළුවන් දෙයක් නැත්නම් ඉතින් පෙන්වන්න නෑ නේ. මේක මම පෙන්වන්නම්. ඔයා දුක් වෙන්නේ නෑනේ. නෑ. ෂුවර්? ඔව්. රයිට්. අනන්න බෑ. රයිට්. එහෙනම් ඔයා දිගහැරලා මම බෙවතර බලනවනේ. මේක මල්ල එහෙමත් බෑනේ. ඔයා බලනවා. ඔයා පොඩ පැත්ත බලා ගන්නකො මට මේක ලෑස්ති කරගන්නක. මම මේක මම මේ 2 එකෙන් දෙන්න නේද? ඔක. රයිට්. පොඩ්ඩක් ඉන්න. ඔයාම පැත්ත බලන් ඉන්න. ජීවිත කාලෙම කරේ අවුරුදු කීයක් පර නැද්ද ඔක 90 ටීවීකෙන් පෙන්නනු අපේ නිෂ්පාදකතුමා මේක මේ අන්න බලන්න මට අවුරුදු 10ක් වගේ. ඔව් මට අවුරුදු 10ක් වගේ ඇත්ත ඒ දවස් වලක් නටන 96 මගේ දන්නේ 96. එහෙනම් තව එක අනිත් තව පුටයක් තියෙනවා නංගි. 96 නටයි. මේක. බලන්න මට කොච්චර ආදරයක්ද රෝස අයියා. අනේ අයියේ. හා මට අවුරුදු 8යි. රෝස අයියා දැන් ඔයා කිව්වා නේද මොනවද හිතේ දන්නේ? ඉතින් මොකද හිතර දෙයක් කියලා රෝස අයියා. නෑ මං මගේ කියන්නේ මගේ මුළු ජීවිතෙම රහ වුණේ ඇයි ඕගොල්ලෝ නිසා කලාව නිසා විශේෂයෙන් මගේ අම්මට බෑන්ඩ් එකක් තිබුණා. එතකොට මේ කියන්නේ ඒ කලාවට තිබ්බ ආදරේ, ගරුත්වය, වටිනාකම නිසාමයි අද මම මෙතන ඉන්නේ කියලාත් මට වෙලාවකට හිතෙනවා. මම මේ කතාව නොකිය තමයි බුද්ධික මල්ලේ කිව්වේ මෙයාගේ නර්තනය ගැන. ඇයට පුංචි සතුටු කඳුළුකුත් ඇවිල්ලා තියෙන මට පේනවා ඒක. මට ඇත්තටම පේනවා බොරු නෙවෙයි. ඒ පින්තූර දැක්ක මට මතක් වුණා අර ඒක කියමන් තියෙන අපේ ජීවිතේට හරියට බලපාවු ලොකු වෙන්න එපා ඒක උගුලක් පොඩි කාලේ මේ හිටියනම් මේ මොකුත් නෑ අයියා ඒ පොඩි කාලේ තියෙන බින්දනය ගරුත්වය වටිනාකම සමහරක් ලෝකවල සමහර රටවල සංස්කෘතීන් වල තියෙන විශේෂයෙන් කලාවට අපි අපේ රටේ මන්දා ඉති ලොකු හෙනයක් වැඩිලා තියෙනවා ඉතින් අර මම අලුතෙන් ළමයින්ටත් මම කියන බුද්ධිකයි ඒ කියන්නේ ඒ රිස්පෙක්ට් ඒ අවංක ගරුත්වය ඇතුළ තියාගන්න මොකද ඒ අය ෂූටින් කර තැනට මොකද තැනකට එන්නේ කලාකරුවෙක් වෙන්න. ඒතර ඉන්න කලාකරුවම පාචල් කරලා තමන් පොර කියලා හිතාගෙන එන්නම එපා. ඒක පෞසිද්ධ වෙන ඒක තමන්ට යාදෙන්නේ නැහැ. ඇත්තටම වැඩිමාල් අයත් වැඩිමාල් විදියට ඕන්ඩ ගරු කරලා කතා කරලා ප්‍රවීණයන්ට ජේෂ්ඨ ශ්‍රේෂ්ඨ විදියට සලකුවොත් තමයි මේ කලාවේ ඉදිරි ගමනක් තිබෙන්නේ. දැන් දැන් බලන්න නටු. නෑ ඒකනේ දැන් ඔකේ රුචිකත්වයේ ප්‍රශ්න දැන් තරුණ ළමයි අන්තර්ජාලයත් එක්ක ගොඩක් පිටරටවල දේවල් විඳින්නේ. අපේව බාල්දු කරන්නත් ඒකට හේතුවක්. හැබැයි ඒක රුචිකත් සාපේක්ෂයිනේ ඔක බෙදෙනවානේ ඔඩියන්ස් එක හැමෝටම බෙදෙනවා. ඒ කියන්නේ මට ඉන්න කට්ටිය නෙමෙයි මේ නංගිට ඉන්නේ. ඒ නිසා අපිට විනිශ්චය කරන්න බෑ මෙයාට මොකෙක්වත් නැහැ. මෙයා ගණන් ගන්න ඕනේ නැති කලාකරුවෙක් කියලා අපිට කවමදාවත් කියන්න බෑ.
බේදයකින් තොරව රිස්පෙක්ට් එක දෙන්න කියන එක විතරයි මම ඇත්තටම කියන්නේ. අයියලාට දවසින් දවසක වැඩි වෙන්නේ කොහොමද කියලා මට නම් තේරෙන්නේ නැහැ.